තේරීම. තේරීම කියලා කියන්නේ යම් දෙරණක අවස්ථාවකදී සමාජය සතු සීමිත සම්පත් යොදාගෙන කවර උවමනාවන් සපුරා ගන්නේද යන්න තීරණය කිරීමයි. හිඟකම හා විකල්ප භාවිතයන් පැවතීම මේ තේරීමේ ප්‍රශ්නේ පැන නැගීමට හේතුන් හැටියට අපිට දක්වන්න පුළුවන්. ඉතින් මේ සම්පත් හිඟකම හා එම සම්පත් වල විකල්ප ප්‍රයෝජන පැවතීම නිසා ඕනෑම සමාජයක ජීවත් වෙන මිනිසුන්ට මූලික තේරීම් තුනක් කිරීමට සිදු වෙනවා. ඒවා මූලික ආර්ථික ප්‍රශ්න කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඒවා වන්නේ කුමක් කොපමණ ප්‍රමාණයක් නිපදවන්නේද, කෙසේ නිපදවන්නේද, ඒ වගේම කා සඳහා නිපදවන්නේද කියන ප්‍රශ්න තුනයි. අවසාන වශයෙන් සම්පත් හිඟකම හා ඒවායේ විකල්ප ප්‍රයෝජන පැවතීම නිසා තේරීමක් කළ යුතුයි. තේරීමක් කරනු ලබන සෑම අවස්ථාවකදීම කැපකිරීමක් හටගනී. ඒ වගේම මෙලෙස කැපකිරීමක් කරනු ලබන විට ආවස්තික පිළිවෙයක් බිහිවේ.